ආයුබෝවන් දරුවනේ. මම අසංක ලියනගේ. 2026 වර්ෂයේ 9 ශ්‍රේණියෙන් 10 ශ්‍රේණියට සමත් වෙන ඔයාලට කාණ්ඩ විෂයන් අතරින් තෝරගන්න තිබෙන ව්‍යාපාර හා ගිණුම්කරණ අධ්‍යයනය විෂය නැත්නම් කොමර්ස් විෂය පැහැදිලිව සරලව ඉගෙන ගැනීමට මිනුවන්ගොඩ ප්‍රදේශයේ මා ඔබ වෙනුවෙන් විශාල සේවයක් කිරීමට බලාපොරොත්තු වෙන් සිටිමි. අපගේ පන්ති ආරම්භක දිනය දරුවනේ මේ විදිහයි. යාත්‍රා ආයතනයේ කණ්ඩායම් දෙකක් තිබෙනවා. පළමු කණ්ඩායම ජනවාරි 2 සිකුරාදා හවස 3:30 5:30, දෙවෙනි කණ්ඩායම ජනවාරි 5 සඳුදා හවස 3:30 5:30 පැවැත්වෙනවා. මීට අමතරව නිවසේ පන්තිය ජනවාරි 2 උදෑසන 8:30ට ආරම්භ වෙනවා. වසර 15ක ඉගැන්වීම් අත්දැකීම් සමගින් විෂය නිර්දේශය ඒ සාමාර්ථයක් උදෙසා රැගෙන යන්නට ඔබට මා ආරාධනා කරනවා එදිනට අපේ පන්ති මාලාවට සම්බන්ධ වෙන්න කියලා. ඉතින් දරුවනේ තවත් හිත හිත ඉන්න එපා. අමාරුයි කියන කොමර්ස් විෂය ගොඩ දාගන්න අසංක සර්ගේ පන්තියට එන්න.